Hello, welcome back to my channel. ඉතින් අද අපි හදන්න යන්නේ cheese and sausage bun. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මම මේ බන් එක හදන්න අරගෙන තියෙනවා මොසරෙල්ලා චීස් තීරු කපාගෙන ඒ වගේම සාමාන්‍ය චීස් තීරු කපාගෙන ඒ වගේම සොසේජස් බෙදලා ඒක හතරට කපාගෙන ඒ වගේම පිටි ඩෝ එකක් අරන් තියෙනවා මේ පිටි ඩෝ එක හදාගන්න විදිහ මගේ කලින් වීඩියෝස් වල තියෙනවා මම ඒක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දානවා ඒ වගේම සජෙස්ට් වීඩියෝ වලත් දානවා ඒක බලලා මේ පිටි ඩෝ එක හදාගන්න ඊට පස්සේ මම මේ හදාගත්ත පිටි ඩෝ එක කුඩා කොටස් 7කට කපා ගන්නවා. ඊට පස්සේ මේ පිටි ඩෝ එකෙන් කපාගත්ත පුංචි කෑලි මේ විදිහට රවුම් කරලා පැත්තකින් තියලා තියෙනවා. දැන් මේ වීඩියෝ එකේ පේන විදිහට මේ විදිහට අතින් දිග අතට මේක තුනි කර ගන්න ඕනි. ඊට පස්සේ පිළිවෙලින් මොසරෙල්ලා චීස් නිකන් සාමාන්‍ය චීස් ඒ වගේම සොසේජ් තීරු තියලා වීඩියෝ එකේ පේන විදිහට මේ බන් එක හදා ගන්න ඕනි.
අපි මේ විදියට ඔක්කොම බන්ස් ටික හදලා ඉවර වෙලා ඒක විනාඩි 10ක් විතර අපි පොඩ්ඩක් පිපෙන්න තියනවා. ඊට පස්සේ බන් ටික පිපුණාට පස්සේ අරගෙන සෙල්සියස් අංශක 200ට විනාඩි 20ක් විතර oven එකේ දාලා අපි ඒක බේක් කරගන්නවා. oven එකට දාන්න පොඩි වෙලාවකට කලින් මේ විදියට බිත්තරයක් අරගෙන ඒ බිත්තර සාණු මේ බන් වල ගන්න ඕනි. තියෙන්නේ අද අපි හදාගත්ත චීස් ඇන් සොසේජ් බන් ටික. ඉතින් මම හිතනවා ඔයාලත් මේ රෙසිපිය try කරලා බලයි කියලා. ඉතින් මේ වගේ රසවත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.